ඉතින් බොයිස් ගර්ල්ස් ඉතින් මොකද වෙන්නේ? ගේමින් මధు YT channel එකෙන් ගේන පළවෙනි වීඩියෝ එක කිව්වොත් හරි. මොකද TikTok live කරා, TikTok video upload කරා. ඉතින් TikTok එකෙන් ලොකු මේකක් ආවේ නැහැ. ඊට පස්සේ ගොඩක් කට්ටිය කිව්වා TikTok නැතුව මේ මොකද්ද YT channel එක පටන් ගන්න කියලා. ඉතින් ඒ හින්දා YT channel එක පටන් ගත්තේ. මං දන්න විදිහට දැනට සබ්ස්ක්‍රයිබර්ස්ලා 16ක් 20ක් විතර තමයි ඉන්නේ. ඉතින් අනිවාර්යෙන් දිගටම channel එක කරනවා. එහෙම තමයි කියන්න දෙයක් තියෙනවා. මේ සබ්ස්ක්‍රයිබ් කරන ටිකක් තියෙනවා, අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒක විතරයි ඉතින් දැන් වශයෙන් ඉල්ලන්නේ. අනිවාර්යෙන් දිගටම වීඩියෝ ගේනවා. එහෙම තමයි ඔය ඉවෙන්ට් එක ඒවා සේරම සමත් වෙන වීඩියෝ එක දිගට ගේන්න හිතන් ඉන්නවා. ඒ වගේම තමයි තව ඇකවුන්ට් එක මගේ තිබ්බ ඇකවුන්ට් එක නැති වුණා. දැන් තියෙන්නේ සාමාන්‍යයෙන් ලෙවල් 7 බොට් ඇකවුන්ට් එකක්. මේ ඇකවුන්ට් එක තමයි හදන්න හිතන් ඉන්නේ. ඉස්සරහට මම අනිවාර්යෙන් ඇකවුන්ට් එක තාම ටොප් කරලා නැහැ වැඩිය. ඉස්සරහට එන ඉවෙන්ට් එක කවර් කරන්න තමයි හිතන් ඉන්නේ. එහෙම වුණොත් මම අනිවාර්යෙන් YouTube එකට වීඩියෝ අප්ලෝඩ් කරනවා. තව දෙයක් තමයි අපේ වව් බොයිස් ගිල්ඩ් එකට සාමාන්‍ය ලෙවල් 70ට උඩින්, සාමාන්‍ය ලෙවල් 75 70 ඉඳන් කොල්ලෝ එහෙම ගන්න හිතන් ඉන්නවා. ඉතින් අනිවාර්යෙන් එහෙම එන්න කැමති කට්ටිය ඉන්නවා නම් අනිවාර්යෙන් කියන්න. මගේ නම්බර් එක මං මෙහේ හරි වැටෙන්න දාන්නම්. එහෙම නැත්නම් අපේ ෆීඩ් එකේ නම්බර් එක හරි දෙකෙන් එකක්ම අනිවාර්යෙන් දාලා තියන්න. ඉතින් අනිවාර්යෙන් ලෙවල් 60 වැඩිය උඩ වෙන්න ඕන. KD rate එක දෙකයි දශම, ඔව්, දෙකට වැඩි වෙන්න ඕන අනිවාර්යෙන්. තුනක්වත් තියෙන්න ඕන KD rate එක. එහෙම තමයි තව දෙයක් කියන්න තියෙනවා. ඉතින් ඔයාලා ටොප් අප් කරගන්න ඕන නම් ටොප් අප් කරගන්න හරි, ඇකවුන්ට් සෙල් කරගන්න හරි, ඇකවුන්ට් බයි කරගන්න හරි. ඉතින් වාව් ඇකවුන්ට් ස්ටෝර් එක පැත්තට සහ වාව් ඩයමන්ඩ් ස්ටෝර් එක පැත්තට සෙට් වෙන්න පුළුවන්. ඒව තමයි ඇකවුන්ට් ගෙවන්න වගේම ඔයාලට විකුණු ගන්නත් ඉතින් සුපිරිම තැනක් තමයි වාව් වුල්ෆ් කියන ඩයමන්ඩ් ස්ටෝර් එක සහ ඇකවුන්ට් ස්ටෝර් එකෙන් අනිවාර්යෙන් ටොප් අප් කරගන්න සෙට් එක වගේම ඇකවුන්ට් බයි කරන්න කට්ටිය ඉන්නවා අනිවාර්යෙන් ඒ පැත්තට සෙට් වෙන්න. ඉතින් තව දෙයක් කියන්න තියෙනවා මේ අනිවාර්යෙන් මම සබ්ස්ක්‍රයිබ් කරලා නැති කොල්ලෝ කෙල්ලෝ ඉන්නවා නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. මොකද මේ වීඩියෝ එකත් නෝමල් වැටෙන්නේ නිකන් මම මේක දාන්න වයිට් එකට වීඩියෝ එකක් දාලා නැති නිසා අප්ලෝඩ් කරන්න ඕන නිසා අප්ලෝඩ් කරන්නේ. ඉතින් පස්සේ හමු වෙමු අනිවාර්යෙන් මම දිගටම වීඩියෝ ගේනවා. සාමාන්‍ය ෂෝට් වීඩියෝ දවසට දෙකක් තුනක් දාන්න හිතන් ඉන්නවා. අනිවාර්යෙන් ඉතින් මේ පැත්තට සෙට් වෙන්න කියලා ආදරෙන් ඉල්ලලා.